චූටි කොටසිය තව පාන් අරන් දෙන්න. චූටි ගන්න පාන් ගෙඩි. මේ පැටියා පාන් ගන්න නෑනේ. පැටියා පාන් ගන්න නෑද? එහෙම දාන්න එපා බිමට. ලං කරලා දෙනවා කටට. ඔය තියෙන ඔය උතන හවුද? ඔය යට ඔය කොත්තේ යට. පාන් කෑල්ල කටට අල්ලන්න මේ පැටියාගේ. බෑ බයයි නෑ අපිට මොන හරි කළොත්. ඔය දෙනවා නෑ බඩ පිරෙන්න කන්නේ. ඔච්චි මේ ඉන්නවා ළඟ මේ. අර ඉන්නේ පැටියා. එහෙනම් අප්පා හංගන්නේ නේද? කැරිය ගස් අතර තමයි තාම. ඔක්කොම කන්නේ. නරියා එනවා ඉවට. ඒකෙන් බලන්න. ආ. නරියා එනවා සුවඳ නේ. කන කන අප්පොච්චි මේ බලන්න පොඩි එකන. ගුහාව හංගන්නේ. ඒක ඇති. ආ ඔයාට මැදද ඕනේ? මැද පාන් ඉල්ලන්නේ දැක්කා. ඔයාට මැදද ඒ ඕනේ? වාටි කන්නේ අනේ. අනිත් එක ඌ එන්නේ නැතුව ඉන්න හැටි. ඒකනේ කියන්නේ. දැන් එනවා ඈ. දැන් චුට්ටක් පුරුදු වෙලා ඉන්නේ ඈ මේ බලන්න. ලස්සන බෝලයක්. එන්න බබා එන්න. ආ. ඔය පැටියා වදාගත්තොත් ඌ ගහනවා ඇවිල්ලා. ගහනවා ගහනවා. ඌ. හ්ම් හ්ම්. ඔව් එයාව අල්ලන්න යන්න හොඳ නෑ. මෙන්න පාන් නැද්ද? එයා මැද කන්න ආස. තව එක කෑල්ලක් තියෙන. ඒක ඒකත් දෙන්න දීලා ඉවර. පැටියා වදාගත්තොත් අර ගහනවා. අන්න අර යනවා අර ඒවත් ගන්න තාත්තා. ඔව් පිටිපස්සෙන් දෙයක්. ඔව්. බලන්න හොඳට ඉන්නේ නේ. මෙතනට එ. ආ ආ. තව ටිකක් එළිය අර තව ටිකක් එළියට යන්න. එන්න එළිය. ආ එන්න. ආ එන්න. ආ එන්න පුතේ එන්න. ආ එන්න. ආ දැන් බඩ පිරලා. ඔය ටික තියන්න හවසට දෙන්න. එහෙම දාන්න එපා. ගන්න පැටියව ගන්න. ඔය බිම දාන්න. පැටිය ගත්තා. එන්න. ආ මේ මෙහි පුතේ ආ ආ එන්න. පොච්චි රසයි රසයි ලසයි ඔව් හරි ලසයිනේ අනේ ආ. හොඳ ළමෙක් නේ ආ. එයාට මොනවත් කරන්නේ නෑ අපි ආ. එන්න ඔයා එන්න පුතේ එන්න අනේ අම්මේ එන්න ආ. දැන් නියමයි නේද? හ්ම්. එන්න ආ එන්න පුතේ එන්න මෙතනට එන්න එන්න. එන්න. නරියා දැක්කොත් අල්ලන් දුවන එක බෙල්ලෙන්. පුංචි හොඳ ළමෙක්. ඔව්. අර හොයන්න බබා යනවා. බබාට කියන්න යන්න එපා කියලා. මේ කෑල්ල කන එකක් නෑ නේද? ඔව් ඒක තියන්න හවසට කමු. අර බබා. හවසට දෙමු. ආ. ඔය බිම තියෙන කෑලි ඔක්කොම අරන් දාන්න. හරි හරි. ඇද්ද? හ්ම්..